හොඳයි අපේ පළවෙනි සාකච්ඡාව අපි මලින්දත් එක්ක කළා එන්නම් ගැන. අද ඒ වගේම එමතන්තම් ඊටත් වඩා කුතුහලව අවුස්සන මාතෘකාවක් තමයි මලින්දත් එක්ක කතා කරන්න අපි තෝරගත්තේ. ඒ තමයි ඩාර්ක් මැටර් අඳුරු පදාර්ථය. විදුසර YouTube නාලිකාවත් එක්ක කතා කරන්න තමන්ගේ බොහෝම කාර්යබහුල ජීවිතෙන් පැය කීපයක් වෙන් කරපු මලින්දට මම ගොඩක් ස්තුතියි. ඒ වගේම ඔබ ඉතාමාතරයෙන් පිළිගන්න ඔබ තවමත් විදුසර නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ වගේ වටිනා සාකච්ඡා මේ වගේ බොහොම දැනුම ඇති තරුණයින් සමග අපි කරන සාකච්ඡා මගේ හරගන්නතුව සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා අපේ විදුසර සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ ඩාර්ක් මැටර් කියන එක මගේ ඉතාම කුතුහලව අවශ්‍යපු දෙයක්. මොකද මැටර් කියන එක අපි දන්නවා. විද්‍යාව ඉගෙන ගන්න පටන් ගන්නකොට මුගන්වනවා පොඩි නිකන් අර්ථකථනයක් වගේ එකක් පදාර්ථය යනු අවකාශයේ ඉඩක් ගන්න ස්කන්ධයක් තියෙන එකක් කියන. ඒ ඩාර්ක් මැටර් කියන එක මෙහෙම ඩිටෙක්ට් කරන්න බැරිලු. මොකක්ද මේ ඩාර්ක් මැටර් කියන්නේ? එතනට සරල උත්තරේ කවුරුත් දන්නේ නැහැ. ඩාර්ක් මැටර් කියන්නේ ඇත්තටම සමීකරණයක තිබිච්ච පොඩි ප්‍රශ්නයක් ඇනෝමලි එකක් හින්දා අපි දාගත්තු පදයක් ඒ සමීකරණය බැලන්ස් කරන්න. right. අපි කවුරුත් ඒක නේ ඒ හැටි දන්නේ නැහැ. right. හැබැයි බඩු තියෙනවා. වැඩි තියෙනවා එක්ක අපිට ලොකුවට වරන් දෙගෙන ඔය දෙකෙන් එකක්. right. එක්ක ඩාර්ක් මැටර් කියලා જાතියක් තියෙනවා. එහෙම නැත්නම් අපිට ලොකුවටම වැරදිලා. ඒ කියන්නේ ඔබ කියන්නේ උපකල්පනයක් නෙවෙයි තියෙනවද නැත්නම් උපකල්පනයක්ද? ඒ කියන්නේ මම අපේ හිතුව අපි ඒක මෙහෙමයි. දැන් ඕක මුලින් මෙන්න මේ වගේ. ඔව්. අපි ගැලැක්සි එකක් දිහා බැලුවම ඒ ගැලැක්සි එකේ මැද තියෙනවා සුපර් මැසිව් බ්ලැක් හෝල් එකක්. ඒක වටේ තරු ටික යාල්ලන් ඉන්නවා. ඒක කැරකෙනවානේ. ඔව්. අපිට ඒ ගැලැක්සි එකක වටේ තියෙන තරුවක් කැරකෙන වේගෙන් සහ තරු ඔක්කොම කැරකෙන වේගෙන් මේ ග්‍රැවිටි එක අපිට කැල්කියුලේට් කරගන්න පුළුවන්. ඔව්. කොච්චර ග්‍රැවිටි එකකින්ද මේක අල්ලන් ඉන්නේ එහෙම කියලා. ඔව්. දැන් පොළව නිරීක්ෂණය කරන කෙනෙක්ට ඉරේ ස්කන්ධයෙන් ගණන් හදාගන්න පුළුවන්. ඔව්. ඔව්. ඊළඟට පොළවයි ඉරයි මේ මුළු පද්ධතියේම මේ කක්ෂීය ප්‍රවේග වලින් අපිට මේ පද්ධතියම ස්කන්ධය ගණන් හදාගන්න පුළුවන්. ඔව් right. මේ ඉර දිහා නොබල ඉරේ ස්කන්ධය කියන්න පුළුවන් පොළව දිහා බලලා. මොකද මේ කක්ෂීය ප්‍රවේගය මේ වගේ දේවල් දිහා බලලා. මේ ඉතින් ඔහොම බැලුවම ගැලැක්සීස් වල දැන් අපි ගැලැක්සීස් වල ස්කන්ධේ විවිධ ක්‍රම වලට මැන ගන්නනේ බ්‍රයිට්නස් මෙතඩ් කියලා ගත්තන එක ස්කන්ධ මේ දීප්තිය කොච්චර වෙන්නේද? ඒ දීප්තියෙන් අපිට පේනවා තරු මෙච්චරක් තියෙනවා. ඒ ටික ඔක්කොම එකතු කරාම මෙච්චරක් මරයි. ඊට පස්සේ ඔය මේ රොටේෂන් එකෙන් බැලුවම එන උත්තරේ සම්පූර්ණයෙන් වෙනස්. හරිද? සාරකින් බැලුවම මේකෙන් බ්‍රයිට්නස් එකෙන් බැලුවම පේනවා මේ අපි කතා කරන පදාර්ථ අවකාශයේ ඉඩක් ගන්න අපි අර දන්න පදාර්ථ ටික බැලුවම එනවා එක උත්තරය. ඒ වගේ පසුබිමෙන් විතර ලොකු උත්තරයක් එනවා ගුරුත්වාකර්ෂණයෙන් ගණන් හැදුවම. right. මොකන්ද ප්‍රශ්නේ? කියලා කට්ටිය කල්පනා කරා. ඕක අපිට මේ ලෝකලි ටෙස්ට් කරගන්න විදියකුත් නැහැ. මොකද මේ ලෝකලි අපි ඉන්නේ ප්ලැනට් එකකනේ. ඔව්. ඊළඟට ඉරටත් තියෙනවා අපි මේ ලොකු මිල්කි වේ එකෙත් පොඩි අපි හරි පොඩි අපි පාරන්තේ ඉන්නේ නිකන් කොනක ඉන්නේ. ඔව් කොනක ඉන්නේ. අපිට ඒක ලෝකලි ටෙස්ට් කරගන්න විදියක් නැහැ. හැබැයි අර දුරත් කෙන ගැලැක්සි එකක් දිහා මෙහෙම බැලුවම අපිට බිග් පික්චර් එක පේනවනේ. පෙරුණම පේනවා මේකේ මෙහෙම වෙන්න නම් මේ පේන තරු වලට වඩා 5 ගුණයකට ආසන්න ඒ වගේ ස්කන්ධයක් මේකේ තියෙන්න ඕන. එහෙනම් කෝ ඒවා? අපි දන්නේ නැහැ. හරිද? හැබැයි අපි හිතනවා ඒක තියනවා කියලා. මොකද නැත්තම් අර වගේ ගුරුත්වාකර්ෂණයක් හැදෙන්න බෑනේ. ඒක දිහා බලන එක ක්‍රමයක්. මං කිව්වේ එක්ක අපිට ලොකුවට වැරදිලා කියලා. එහෙම නැත්තම් අපේ ග්‍රැවිටි ඉක්වේෂන් එක වැරදි. right. ඒ කියන්නේ ඉතර තමයි ඉතර ඩාර්ක් මැටර් කියලා જાතියක් නැහැ. ඔව්. මේ ගුරුත්වාකර්ෂණය ගැන අපේ අවබෝධය වැරදි. ගුරුත්වාකර්ෂණය සමහරලාට ලිනියර් නැතුව ඇති. සමහර එන්න වැරදි නම් අපි අදට ඒම ගියේ කොහොමද? ඒ ඉක්වේෂන් එක වැරදිලා. ඒ සීමාවෙන් ගියක හරිය. ඒ කියන්නේ හිතන්න දැන් ගුරුත්වාකර්ෂණය අපි හඳට ගියා ගහරුව ඒවට ගියා ටිකට වැඩනේ. ඔව්. හැබැයි ඔක අපි ආපස්සට ගියොත් ඔන්න අපි යනවා කාබන් ඇටම් එකට. ඊළඟට ප්‍රෝටෝන්ස් නියුට්‍රෝන් ක්වාක්ස් ඒ ලෙවල් එකට ගියාම ඒ ලෙවල් එකේ ග්‍රැවිටි එකේ ඉෆෙක්ට් එකක් නැහැ. right. ඒ කියන්නේ එහි යද්දි ග්‍රැවිටි එක අතුරුදහන් වෙනවා වගේ වෙනවා. මේ සබ් ඇටොමික් ලෙවල් එකට ක්වොන්ටම් ලෙවල් එකට යනකොට. හොඳ. එතකොට එතන නැති ග්‍රැවිටි එකක් මෙතන තියෙනවා. අපිට තාම ක්වොන්ටම් ග්‍රැවිටි ඉක්වේෂන් එකක් නැනේ අදට. ඔව්. නේද? ඔව්. අපි මේ ග්‍රැවිටි එක ගැන කතා කරන්නේ මැක්‍රෝ ඔබ්ජෙක්ට්ස් වල ලොකු ඔබ්ජෙක්ට්ස් වල. ක්වොන්ටම් ලෙවල් එකේ ග්‍රැවිටි එක ගැන ඉක්වේෂන් එකක් නැහැ. ඔව්. මේ ඉතින් ඒක එතන නැති එක මෙතනදී එනවනම් මේක තව ඈතට යද්දී තව ප්‍රබල වෙනවා දන්නේ නැහනේ. ඔව්. හරිද? එහෙම ගණන් හදුවොත් අර ගැලැක්සිස් වල හැසිරීම හරි. එහෙම ගණන් හදුවොත් අපි ඒකට මොන්ඩ් කියලා කියන මොඩිෆයිඩ් නිව්ටෝනියන් මෙකැනික්ස් කවලම් කතාවක් ඒක. හැබැයි
එහෙම සෙට්ෙන් නැති එක් ඔබ්සර්වේෂන්ස්වත් මෙන්න ආයි තියෙනවා. හැබැයි ඩාර්ක් මැටර් තියෙනවා කියලා හිතාගෙන අරවා දිහා බැලුවොත් එහෙම ආයෙ හරි. හොඳද? ප්‍රශ්නයක්. ඒ කියන්නේ මම මේක අපේ සමීකරණ මේ ගණිත මැතමැටිකල් ඇනෝමලි එකක් විසඳන්න අපි දාපු එකක් ඩාර්ක් මැටර් කියලා කියන්නේ. හැබැයි මේ විශ්වය ගැන අපිට අද වෙනකොට තියෙන හොඳම මොඩල් එක ඒක. මේ විශ්වයේ පරිණාමය එක්ස්ප්ලේන් කරගෙන එන්න. මේ ඩාර්ක් මැටර් මෙන්න මේ වගේ જાතියක් ඒවා මෙහෙම ඉන්ට්‍රැක්ට් කරනවා එහෙම කියලා කියන්න. පොඩි ප්‍රශ්නයක් වුණා හැබැයි. දැන් ජේම්ස් වෙබ් ටෙලස්කෝප් එක කන්ක්ලූඩ් කරා එයාගේ පළවෙනි ඔබ්සර්වේෂනල් ඊයර් එක ටික කාලයකට කලින්. ඒකෙන් සමහර ගැලැක්සිස් හොයාගත්තා විශ්වයේ මුල් අවුරුදු මිලියන 300-400 තියෙන. ඒ ගැලැක්සිස් දැන් අපි දන්න ලැම්ඩා CDM මොඩල් එක ලැම්ඩා කෝල් ඩාර්ක් මැටර් මොඩල් එකෙන් ගත්තොත් එහෙම මේ එච්චර ලොකු ඕගනයිස් ගැලැක්සිස් එච්චර early universe එක තියෙන්න බෑ. ඒ කියන්නේ ඒ ගැලැක්සිස් අපි දැනට තියෙන මොඩල් එකෙන් එක්ස්ප්ලේන් කරන්න බෑ එච්චර ඕගනයිස් එච්චර මැසිව් ගැලැක්සිස් මේ එච්චර අලුත් විශ්වයක තිබ්බා කියලා. එක්ක විශ්වය පරණයි අපි හිතනවට වඩා ඔව් එක්ක අපේ මොඩල් එක වැරදි. වැරදි නැත්නම් අපේ මොඩල් එක පොඩ්ඩක් ටියුන් කරගන්න වෙනවා. අර වැඩේටත් සෙට් වෙන්න. එහෙම ටියුන් කරාම ඒව තියෙන්න පුළුවන් කියලාත් සමහරවිට උත්තර එනවා. ඉතින් මේ අපි ගන්න දැනට තියෙන හොඳ මොඩල් එක මේක ඩාර්ක් මැටර් තියෙනවා. මොකද ඩාර්ක් මැටර් අපිට විවිධ ක්‍රම වලට ඔක පේන්න තියෙනවා. දැන් ගැලැක්සි එකක් ගාවින් ගැලැක්සි එකක් තියෙනකොට අවකාශ කාලේ අර වක්‍රතාවයක් ඇති වෙනවා. ඒ වක්‍රතාවය දිගේ යන ආලෝක කිරණ අපිට නිරීක්ෂණය කරන්න පුළුවන්. ඔව්. ඒ ආලෝක කිරණ වල වක්‍රතාවය මේ ගැලැක්සි එක අපිට පේන තියෙන තරු වලින් පැහැදිලි කරන්න බෑ. ඒ කියන්නේ එතන තව තියෙනවා මොනවා හරි. ඒ ඩාර්ක් මැටර් වෙන්නේ නැද්ද? හොඳද? ඔව්. ඒ වගේ මේ අපිට පේනවා මෙහෙම එකක් තියෙනවා කියලා. මම ඒකයි කිව්වේ. එක්ක ඩාර්ක් මැටර් තියෙනවා. ඒක අපි තාම දන්නේ නැහැ. මොකද ඒක ඉලෙක්ට්‍රොමැග්නටිසම් එකේ ඉන්ටරැක්ට් කරන්නේ. ඒකෙන් ග්‍රැවිටි විතරයි එන්නේ. ඒ ග්‍රැවිටි අපිට දැනෙනවා. එක්ක අපේ ග්‍රැවිටි ඉක්වේෂන් එක වැරදි. වැඩිපුර බර තියෙන ඩාර්ක් මැටර් කියලා જાතියක් තියනවා කියන පැත්තට. ඔව්. අර ග්‍රැවිටි ඉක්වේෂන් එක වැරදි කියන පැත්තට නෙමෙයි වැඩිපුර බර තියෙන්නේ මේ පැත්තට. හැබැයි තාම කන්ක්ලූසිව් නැහැ. ඔව් එතකොට මේ මට ටිකක් මෝඩ ප්‍රශ්නයක් අහන්න හිතෙනවා. කළු කූර සහ ඩාර්ක් මැටර් අතර සම්බන්ධයක් තියෙනවද? කළු කුවර සහ ඩාර්ක් මැටර් අතර සම්බන්ධයක් තියෙන්න පුළුවන්. මොකද නිකම් බැලූ බැලමට කළු කුවර හිතන කළු කුවරක් මෙතන තිබ්බා කියලා පොඩි එකක්. ඔව්. ඒකේ ලොකු ග්‍රැවිටේෂනල් ඉන්ෆ්ලුවන්ස් එකක් කරනවා. බට අපිට ඒක පේන්නේ නැහැ. ඔව්. ඒක තියනවාද කියලා අපි දන්නේ නැහැ. බට ලොකු ග්‍රැවිටේෂනල් ඉන්ෆ්ලුවන්ස් එකක් කරනවානේ. ඔව්. ඒ කළු කුහර වලින් අපි ඔකට කියනවා මේ අර මයික්‍රෝ බ්ලැක් හෝල්ස් දැන් මේ වගේ පොඩි බ්ලැක් හෝල්ස් තිබුණොත් ඒවැගෙන ඉෆෙක්ට් එකක් ඩාර්ක් මැටර් වගේ වෙන්න පුළුවන් කියලා මතයක් තියෙනවා. ඔව්. මේ ඒ වගේ මෙහෙම වෙන්න බෑ වගේ පේන ඔබ්සර්වේෂන්ස් උත් තියෙනවා. ඒකින් එහෙම වෙන්න බැරි ඒවත් කියලා තියෙනවා. මේ අපි බලන්නේ අපිට පේන නිරීක්ෂණ අපි ගාව තියෙන හොඳම කතන්දරයට මැච් කරන්නේ. ඔව්. ඔව් නේද? ඔව්. මේ අපිට දුසින් බලන්න බෑනේ. ඔව්. මේකත් හොඳ. ඔව්. එහෙම තිබ්බනම් මරු අපිට දැන් හිතන්න අන්න අතන කම්පියුටර් එකක් තියෙනවා. ගිහින් බලමු. එහෙම බෑ. අපි මේ දුර ඉඳන් බලලා කලෙක්ට් කරගන්න ඩේටා වලින් ගොතන්න පුළුවන් හොඳම කතාව ගොතන්නයි හදන්නේ. ඒකනේ සයන්ස් කියන්නේ. ඔව්. ඔව්. මේ ඉතින් දැනට එහෙම මතයකුත් තියෙනවා. මොකද ඒකෙනුත් අර ඉෆෙක්ට් එක ගන්න පුළුවන්. හැබැයි ඒකට ගැලපෙන්නේ නැති ඔබ්සර්වේෂන්ස් උත් ආයෙත් තියෙනවා. ඒ කියන්නේ අපි ගාව තියෙන හොඳම කතාවලට ගැලපෙන්නේ නැති ඔබ්සර්වේෂන් තියෙනවා. ඔව්. අනිත් කතාවලට ගැලපෙන්නේ නැති ඔබ්සර්වේෂන් ගොඩක් තියෙනවා. ඔව්. ඒකයි දැන් ඔය අපි ගාව තියෙන හොඳම කතාව ඔය කෝල් ඩාර්ක් මැටර් පාටිකල්ස් ඔකේ තව එක අන්තර ගොඩක් තියෙනවා. එක තියරිස් ගොඩක්. ඔව්. මේ මොකදත්තත් ඒකට සෙට් වෙන්න ටිකක් හරි තියෙන ඔබ්සර්වේෂන්. ඔව්. ඒ දැනුම අසම්පූර්ණයි තාම. ඉතින් මේ විදුසාර බලන කට්ටියට පුළුවන් සමහරවිට මේව ඉගෙනගෙන මේ දැනුම අනාගතේ සම්පූර්ණ කරන්න. මොකද අපි දන්නවා සයිසෙක් නිව්ටන් ගුරුත්වාකර්ෂණය ගැන යා මුලින්ම තියරයිස් කරයා මේ උණ්ඩුවට ඇපල් ගෙඩියක් වැටුණා නෙමෙයි. මම හිතන්නේ එහෙම නෙමෙයි ඒක උනේ. අත්‍තරම උනේ එයා කල්පනා කරා ඇපලුත් වැටෙනවා නම් හඳ වැටෙන්නේ නැත්තේ හඳත් හඳනේ. ඔව්. ඔව්. හඳත් ඇපල් වැටෙනවා නම් හඳ වැටෙන්නත් එපේ. ඔව්. හඳ වැටෙන්නේ නැහැ. ඔව්. ඇපල් විතරක් වැටෙනවා. ඔව්. what about that? එයා කල්පනා කරේ එහෙම. right. එතකොට තමයි යාර තීරණේ මේක අර මේ orbital mechanics මේ කර්ෂගත වීම හඳ ඇත්තටම වැටෙනවා. ඔව්. වැටුනට පැත්තටත් යනවා. පැත්තට යන හින්දා පොළොව වටේ ඒක කැරකෙන්න ඕනේ. ඊට පස්සේ දැන් එයා දැනන් හිටපු විදියට මොකක් හරි බලයක් යදෙන්න නම් ඒක චුවෙන්න ඕන. ඔව්. ටච් නොවි බලයක් යදෙන්න බෑ. හැබැයි හඳයි පොළොවයි තියෙන්නේ හිස් අවකාශය. ඔව්. එයාගෙන් ඇහුවා මෙයා කොහෙද ඉතින් මන් දන්නේ නැහැ. ඔව්. මම කොහොමද දන්නේ? හැබැයි මේ වක්බ තියෙනවා. ඔව්. ඔව් මන් දන්නේ නැහැ කියලා තමයි එයා කිව්වේ. ඔව්. මොකද එයා ටිකක් රිලිජියස් මිනිස්සෙකින් සමහරු කියනවා මේක දෙවියන්ගේ නිර්මාණය වෙන්න නැති කියලා කිව්වා කියලාත් ඒක අපි දන්නේ අපි නින් බලන් හිටියේ නෑ. ඔව්. ඔක්කොම හිස්ටොරිකල් රෙකෝඩ්ස් නේ තියෙන්නේ. ඔව්. එයා ඇත්තටම රිලිජියස් මිනිස්සෙකින් දෙහෙම කිව්වා වෙන්නත් පුළුවන්. ඔව්.
හැබැයි අයින්ස්ටයින් ඇවිල්ලා කිව්වන්නේ මේ එහෙම බලයක් නැහැ මෙතන. ඔව්. මේ හඳයි පොළවේ අතර බලයක් නෙමෙයි මෙතන තියෙන ජියෝමෙට්‍රික් ප්‍රොබ්ලම් එක. right. මේ අවකාශ කාලය ඇද වෙලා ඒ ඇදය දිගේ ගමන් කරන සරල රේඛියව ගමන් කරන්නේ. පොළවයි හඳයි දෙකම. හැබැයි අර ඇදේ හින්දා අපිට පේනවා හඳ පොළොව වටේ යනවා වගේ කියලා. ඒතරම් බලයක් නෙමෙයි. ඉතින් දැන් උදාහරණයක් විදිහට අප්‍රිකාවෙන් මිනිස්සෙක් උත්තර ධ්‍රවයේ දිහා බලන් යනවා. ඔව්. ඉන්දියාවෙන් මිනිස්සෙක් උත්තර ධ්‍රවයට යනවා. ඔව්. ඒගොල්ලෝ යන්නේ උත්තර ධ්‍රවයට. සරල රේඛියව යන්නේ. ඔව්. හැබැයි උත්තර ධ්‍රවයේදී ඒගොල්ලෝ හම්බෙනවනේ. ඔව්. හොඳද? ඔව්. අපි පොළව මියුට් කරොත් පොළව පේන්නේ නැහැ කියලා අපි හිතමු ට්‍රාන්ස්පරන්ට් කියලා. ඔව්. දුරින් නම් බලන නිරීක්ෂණයෙන් දිවවලා කියයි මේ මිනිස්සු දෙන්න අතර බලයක් ක්‍රියාත්මක වුණා කියලා. ඔව්. ඔව්. හැබැයි බලයක් ක්‍රියාත්මක වුණේ නැහැ. එතන තියෙන ජියෝමෙට්‍රි ප්‍රොබ්ලම් එක. right. මොකද ඇද වෙච්ච පොළවේ තමයි ඒගොල්ලෝ ගමන් කරේ. ඒ හින්දා ඒගොල්ලෝ එකට හම්බුණා උත්තර ධ්‍රවයේ. ඔව්. ඔව්. ගුරුත්වාකර්ෂණෙත් එහෙම එකක් කියලා තමයි අයින්ස්ටයින් එක්ස්ප්ලেইন කරේ. ඔව්. මේ ඇද වෙච්ච අවකාශ කාලයක් තියෙන හින්දා අපිට පේන සමහර ඒවා සරල රේඛීය වෙනවා ගිහිල්ලා එක තැනකදී හම්බෙනවා වගේ කියලා. ඔව්. ඔව්. ඒ වගේ දැනුම ඉතින් ඔන්න සම්පූර්ණ කරා. ඔව්. හැබැයි දැන් එහෙම දැනුම සම්පූර්ණ කරත් ක්වොන්ටම් ලෙවල් එකේ ග්‍රැවිටි එක අපි දන්නේ නැහැ. ඔව්. ක්වොන්ටම් ලෙවල් එකේ ග්‍රැවිටි ඉක්වේෂන් එන්න ඉතින් අනාගතයේ ලංකාවේ මේ දැන් විදුසර YouTube එකේ කන්ටෙන්ට් අදනවා මම පොඩි කාලේ අපි පත්තර මේ ලාගෙන කියෙව්වේ. ඔව්. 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 අපි හදපන විදුසර මාතකේ අපි හැම වෙලේම පත්තර මේ ලාගෙන ඒ කාලේ ගියෙව්වේ. ඔව්. තාම තියෙනවා පත්තර මිටි ගහලා ගෙදර. ඉතින් මේ කට්ටියට පුළුවන් ඒ දැනුම සම්පූර්ණ කරන්න. ඔව්. ඒතකොට මලින්ද ඔබ කියන්නේ දැනට මේ අපේ ඔය සමීකරණයේ තිබෙන ඒ ඌනතාව ඉබස පුරවනෝ විනා අපිට ප්‍රායෝගික මේ ඩාර්ක් මැටර් කියන මේක පාවිච්චි කරන්න පුළුවන් තරම් විද්‍යාවේ කිසිම ශේෂ්ත්‍රයක දියුණුවක් නැහැ කියලා. දැනට මේක අපි යම් යම් න්‍යාය විස්තර කරන්න ගන්න විනා උපකල්පනයක් විදිහට ප්‍රැක්ටිකලි අපි එක වැඩකට ඕක පාවිච්චි කරනවා. දැන් ගොඩාක් ඈත තියෙන ගැලැක්සි එක ෆොටෝ එකක් ගන්න ඕන වුණත් එහෙම මේකට ගොඩාක් ලොකු ලෙන්ස් එකක් ඕන වෙනවා. ඔව්. අපි මේ ඩාර්ක් මැටර් ක්ලම්ප් වෙච්ච එකට එකතුලා තියෙන ගැලැක්සි ක්ලස්ටර්ස් පාවිච්චි කරන ලෙන්සස් විදියට. මොකද මේවෙන් ග්‍රැවිටේෂනල් ලෙන්සින් කියලා කියන්නේ. ඔව්. එළිය නැමිලා යනවා. ඒතර මේ පැත්ත ටෙලස්කෝප් එකක් තියලා මේක ලෙන්ස් එකක් විතර පාවිච්චි කරලා ඊට එහා ගොඩාක් ඈත තියෙන ගැලැක්සීස් ફોකස් කරගන්න පුළුවන්. ඔව්. ඒකට ඉතින් ප්‍රැක්ටිකලි පාවිච්චි කරනවා. හැබැයි හිතන්න ආයිමත්. ඔව්. දැන් ඒක ඩාර්ක් මැටර් වලින්ද වෙන්නේ කියලා අපි දන්නේ නැහැ. ඔව්. අර මම මුලින් කිව්වා අපේ ග්‍රැවිටි ඉක්වේෂන් එක සම්පූර්ණ නැත් සමහර විට. ඔව්. ඒක වෙන්නේ නිකන් නෝමල් මැටර් වල ග්‍රැවිටි එකකින්ද දන්නේ නැහැ. හැබැයි එහෙම වෙනවනේ. ඔව්. එහෙම වෙන එක අපි පාවිච්චි කරනවා. ඔව්. හැබැයි දැනට අර කලින් කිව්වා වගේ මේක සමීකරණයක ඇනෝමලි එක ෆික්ස් කරන්න ගෙනාපු කතාවක්. ඔව්. හැබැයි මේ කතාවට හොඳට ගැලපෙන ඔබ්සර්වේෂන් උත් තියෙනවා. හැබැයි සෙට් වෙන්නේ නැති තැනුත් නැතුවම නෙමෙයි. ඔව්. හැබැයි හොඳට ගැලපෙන ඔබ්සර්වේෂන් ගොඩාක් වැඩි. ඒ හින්දා අපි දැනට මේක පිළිගන්නවා. දැනට අපි කොහොමත් සයන්ස් එහෙමනේ. ඔව්. ඒ හින්දා අපි දැනට තියෙන දත්තවලට ගොතන්න පුළුවන් හොඳම කතන්දරේ ගොතනවා. ඔව්. ගොතලා අපි බලනවා ඒකෙන් තවත් වැඩ කරගන්න පුළුවන්. තව ප්‍රෙඩික්ෂන් පුරෝකපන කරන්න පුළුවන්ද කියලා. පුළුවන්. ඉතින් මේකෙන් පුළුවන් අත්‍තරම එහෙම කරන්න. ඔව්. හැබැයි සෙට් වෙන්නේ නැති කැනිත් නැතුවම නෙමෙයි. ඔව්. ඒ කියන්නේ අපේ අසම්පූර්ණයි මේ සමීකරණ. දැන් සයිසෙක් නිව්ටන්ට බුද්ධ ග්‍රහයගේ චලිතය එයාගේ සමීකරණය පැහැදිලි කරන්න බැරි වුණා. ඔව්. ඔව්. එරර් එකක් ආව හැමතිස්සෙම. ඔව්. රයිට්. හොඳද? ඔව්. පස්සේ අයින්ස්ටයින්ගේ ෆීල්ඩ් ඉක්වේෂන් දැම්මට පස්සේ පෙන්නා ඒක තියෙන්නේ ඉරේ ග්‍රැවිටි වෙන්න එකේ ගොඩක් හිට්ටුවේ. ඔව්. ඔව්. එතකොට දැන් ඔන්න හරි උත්තරය එනවා. ඔව්. ඉතින් ඒ අසම්පූර්ණ දැනුම සම්පූර්ණ කරගෙන ඉන්න ජර්නි එකනේ අපි ඉන්නේ. ඔව්. ඉතින් දැනට තියෙන එක ඩාර්ක් මැටර් තියෙන බව තමයි පේන්නේ. නිකන් අර සමීකරණයක තියෙන පදයක්ම කියලා අපිට කියන්න අමාරුයි. මොකද ඔව් ඔබ්සර්වේෂන් සෙට් වෙනවා ඒකට මේ සෙට් වෙන්නේ නැතිවත් තියෙනවා. ඔව් සෙට් වෙන්නේ නැතිව එකක් හරි තිබුණොත් අපි අර කියන්නේ ඔව් ඒකනේ ප්‍රශ්නයන්නේ. ඔව් ඒක විසඳන්න එපා. ඔව් ඔව්. එතකොට මේ මට දැන් තියෙන ප්‍රශ්නේ මෙතන පොඩි පැරඩොක්ස් එකක් තියෙනවා. කියන්නේ පොඩි විරෝධාභාසයක් තියෙනවා. ඩාර්ක් මැටර් තියෙනවා නම් මැටර් කියන එක අර්බුදයට යනවා. ඒ කියන්නේ මැටර් කියන එකේ අර්ථකථනින් නම් අර්බුදයට යනවානේ. මොකද මේක අපිට නිරීක්ෂණය කරන්නත් බෑ. විද්‍යුත් චුම්බක වලට අහු වෙන්නෙත් නෑ. ඒ කියන්නේ වර්ණ මේකට අහු වෙන්නෙත් නෑ. එතකොට අපේ මැටර් ඒකට පදාර්ථය කියන එක අර්බුදයට යනවා. ඒ කියන්නේ අරකාරිනම් මේක වැරදි. එහෙම එකක් තියෙනවා. ඔව් ඩාර්ක් මැටර් හරිනම් මේ අපි මේ කියන මේ අපි අල්ලන පදාර්ථය ගැන අපේ අර්ථකථන නිසා දැනුම වැරදි. ඔව්. නෑ මෙහෙම වෙන්න පුළුවන්. දැන් මේ අල්ලන පදාර්ථ පවතිනවා. ඔව්. හොඳ මේවා හැදලා තියෙන quarks and leptons වලින්. right. මේක ඇතුලේ නියුට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන, ඉලෙක්ට්‍රෝන තියෙනවා. ඒවා අතර ඉන්ට්‍රැක්ෂන් වලින් මේවා තියෙනවා. අපිත් එහෙමයි. එහෙනම් අපි මේව ඉන්ට්‍රැක්ට් කරනවා. right. හැබැයි දැන් මෙතනම තියෙනවානේ නියුට්‍රිනෝස්. ඔව්. නියුට්‍රිනෝස් අපිත් එක්ක ඉන්ට්‍රැක්ට් කරන්නේ නැහැ. ඔව්. හැබැයි නියුට්‍රිනෝස් උත් තියෙනවානේ. ඔව්. අපි දන්නේ හැබැයි තියෙනවා.
ඒවලින්ද මෙතන ඩාක්මට තින් ඩක්මටකල් ජාතයතන ඩක්මටත් මෙතන යම් ප්‍රමාණයක් තියෙනවා හැබැයි අපිට ඒවත් ඉන්ෆ්‍රක්ෂන් එකක් නෑ ඇතකොට ඒවත් තියෙනවා එහෙම ඕන තරන් තියෙනවා නේද මේ විශ්වේ ඇති එහින්ද ඩාක්මට තියෙන අතර මේ මැටවලට පවතින්න පුළුවන් ඒත් එක්ම තව ටිකක් දැන් අපි සයිෆයි ලියන කත්තියට ටියක් ඉන්ට්‍රස්ටිං වන්න තිංකින් ෆිල් ටිකක් දෙන්න ඕන වාර්ය ද මෙන්න පොඩ් මික ටියක් ඇත ටිකක් එජි අයිඩියක් මේක ඔව් දැන් අපි මෙච්චරකල් හිතන් හිටිය ඩාක්මට කියලා කියන්න නිකම් පින් පොම්බෝල වගේ නිකම් කලම්ස් තියෙන්න කියලා හැබැයි අපි මොහොතකට උපකල්පනය කරොත් ඩාක්මට පෘටෝන තියනවා ඩාක්මට නිියෆෝන තියනවා ඩාක්මට වලින් හදිචි ඉලෙක්ට්‍රෝනක් තියනවා ඒවෙන් හදිච්ච ඩාක්මට හයිඩ්‍රිජන් තියෙනවා වගේ එකක් ඒ වෙතකොට තියෙන වෙනම පීරියඩික් ටේබල් එකක් ඩාක්මට එහෙම වුණොත් අපි යොකටකෙන ඇටොමික් ඩාක්මට තියරියෙක් කියලා එහෙම වුණොත් එක ඩාක්මටවලින් කොටසක් රියම ඇටොමික් නම් තියෙන්න්න පුළුවන් වෙනම විශ්වය තරුන් ග්‍රහ ලෝකොක්කොම තියෙන ඩාක්මට වලින් හැදිච්ච ඒක එහෙ මුණොත් එහෙම විශ්වය පරිනාමය පැහැදිලි කරගන්න එක දැන් අපි අලුත් ඩේට හැම පරිනාමය පැහැදිලි කරගන්නට වඩා ලේසි එකන ඒක ඇත්ත නම් හැබැයි අපිට ටෙස් කරගන්න ඉදියන්න හොඳ අපිට නන් ෆෝල්සි පයිබ ඒ ආගියමට හැබැයි ඒක ඇත්ත නම් මේ විශ්වය පරිනාමය මේ ආපු ගලක්සි සදිච් හැටි පැහැදිලි කරගන්න ලේසි අර නිකං අපි අර කියන නිකං තියෙන පිම්පොම් බෝල වගේ විශේෂ ඉන්ෆ්‍රක්ෂන්ක් නැති ඩාක්මට වලට අරමුණන ටොමික් ඩාක් මැටවලින් එක්ස්පලේන් කරගන්න ලීසිීම යුනිවර්සක පරිනාමය වෙච්ච හැටි ඒ මුණොත් ඩාක්මට හිවමන්ස ඉන්නත් පුළ ඒගේ වන අපි අපි ඉන්ට්‍රක් ගන්න විදිහන්න ඩාක් මැට වෙනම යුනිවර්සකත් තියෙන අපේ මේ යුනිවර්සකත් එක්ක හැබැයි ඒන ඒ අපියෝගේ පසුගුණ යන්නකු ඔව ඔන්න සයිෆයි රයිටර්සට පොඩි තිංකින් ෆිල්ල එක කොන්න දුන්න ඒකට ඇපසෙන් ඒක හරිම ඇතිනවා මොකද ඩාක් මැට කියල කියනකොට මේක හරිම ඇසි කෞතුක රසයක් දන පදල් පවා ඉති ඒ ගැන කතා කරන්න ඉතාම සුදුසු ලංකාවම කවුරුත් දන්න අපේ ප්‍රසිද්ධ YouTube කෙනෙක් වන ඒවගේම කොයිදේ කරත් ඕඩවුන්ඩ කෙනෙක් වන මලින්ද අලාකෝන් අපිත් එක එකතුනේ මලින්ද නැවත දවසක තවත් මේ වගේ මාතෘකාවකට හමුවන එහෙමනම් ඔබ සියලු දෙනාටම සුබ දවසක් ආයුබෝවන්. අලුත් වීඩියෝස් ගැන අප්ඩේට්ස් දැනගන්න විදුසර YouTube channel එක subscribe කරන්න. notification වලට bell icon එක click කරන්න.